සුබ දවසක් වේවා. සීවොයිස් YouTube channel නරඹන ඔබ හැම සාදරයෙන් පිළිගන්නවා. මං අද ඔබට කියලා දෙන්නේ ඔබේ ජීවිතයට වැදගත් කරුණු කීපයක්. අපි හැම වෙලාවම සමාජයට හොඳ දෙයක් දෙන්න ඕනි. එතකොට අපිට පෙරලාම සමාජයෙන් හොඳ දේවල් ලැබෙනවා. ඒ වගේම තමයි අපි හැම වෙලාවම යමක් දෙනවා නම් අපි කෙනෙකුට උදව් කරනවා කියන්නේ මේ මහා දේවල් දීලා නෙවෙයි. අපිට දවසකට වචනකින් හරි මනුස්සයෙකුට උදව් කරන්න පුළුවන් නම් ඒකත් අපිට දවසට අපි කරගන්න ලොකු දෙයක්. පිනක් වගේ දෙයක් වගේම එහෙම බලන්න පුළුවන් ධර්මානුකූලව බලනකොට අපේ දවස පටන් ගන්නකොට වුණත් ඒක අපිට දවසම හොඳින් ගත කරන්නට ඒකත් එක මූලික කාරණාවක් වෙනව නේද? ඒ වගේම දැන් අපි යමෙකුට දෙයක් දෙනවා නම් අපි ආපිට පෙරලා කිසි දෙයක් බලාපොරොත්තු නැතුව දෙනවා නම් තමයි ඒකේ වටිනාකම තියෙන්නේ කියලා මම හිතන්නේ. අපි හැම වෙලාවම අපේ නම පවත්ත ගන්න ඕනි. අපි හොඳ දෙයක් සමාජෙට දීලා. ඒ කියන්නේ නරක දෙයකින් නෙවෙයි අපේ නම පවත්ත ගන්න ඕනි. හැම වෙලාවම අපි හොඳ දෙයක් කරලා තමයි අපි හැම කෙනාටම ඕනි පුද්ගලයෙක්. අපේ නම හැමතැනම කතා වෙන පුද්ගලයෙක් වෙන්න ඕන ඉන්නේ අපි හොඳ දෙයක් කරලා කියලා තමයි මම හිතන්නේ. අපි හොඳ දෙයක් කරලා තමයි අපේ නම බ්‍රෑන්ඩ් එකක් කරගන්න ඕන ඉන්නේ කියලා තමයි මම හිතන්නේ.